සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා ටෙක්ටෝ නව් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා අපේ Telegram group එකට join වෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ මම මුලින් පෙන්නුවා වගේ මේ දවස්වල TikTok එකේ trending වෙන වීඩියෝ එකක් ඔයත් ගොඩක්ම ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේකට ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනි ඔයාගේ ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන Chrome කියන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් Allo capcut template කියලා සර්ච් කරගන්න. මේ එහා පැත්තෙන් වැටෙන විදිහට සර්ච් කරගන්න. එහෙම සර්ච් කරගත්තට පස්සේ මෙතන උඩින්ම videos කියලා ටැබ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා අන්න ඒ videos කියන ටැබ් එක උඩත් මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඉතින් ඔයාලට මෙහෙම සර්ච් කරලා ආවේ නැත්නම් මේ ටෙම්ප්ලේට් එකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතනින් ගිහින් ඔයාට මේ ටෙම්ප්ලේට් එක ගන්න පුළුවන්. මෙතන ටෙම්ප්ලේට් දෙකක් තියෙනවා. ඒ දෙකේම ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාට කැමති එකක් යූස් කරලා වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ පළවෙනි ටෙම්ප්ලේට් එකෙන් වීඩියෝ එක හදන විදිය මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේකේ ලින්ක් එක template 1 කියලා මම පල්ලෙහා description එකේ දාලා ඇති. එතනින් ගිහින් ඔයාට මේ template එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මුලින් පෙන්නපු වීඩියෝ එක හදලා තියෙන්නේ මෙන්න මේ template එකෙන්. ඉතින් ඒ විදිහට ඔයාලට කැමති template එක select කරගත්තට පස්සේ මෙතන පල්ලෙහෙන් ඇති use template in capcut කියලා එකක්. අන්න ඒක touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනිනුත් ඔයාට බලා ගන්න පුළුවන් පහලින් තියෙනවා use template කියලා එකක්. අන්න ඒකත් මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක දුන්නට පස්සේ ඔයා කෙලින්ම යන්නේ ඔයාගේ ගැලරි එකට. ඔයා දැන් කරන්න ඕනි මෙතනට ෆොටෝස් දෙකක් ඇඩ් කරගන්න එක. මම මේ විදිහට මෙතනට ෆොටෝස් දෙකක් ඇඩ් කරගන්නවා. ෆොටෝස් දෙකක් සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන යට තියෙනවා next කියලා එකක්. අන්න ඒකත් දෙන්න. ඉතින් ඒක දුන්නට පස්සේ ඔයා හදාගත්ත වීඩියෝ එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්නවා නම් ඔයා කරන්න ඕනි මෙන්න මෙතන උඩින්ම තියෙන export කියන එකට ගිහිල්ලා මෙතන ඔයාලට පේනවා ඇති export without watermark කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. එතකොට ඔයාලට පුළුවන් watermark එකක් නැතුව මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා වීඩියෝ එකක් හදාගන්නේ. ඉතින් පල්ලෙහා description එකට ගිහිල්ලා template දෙකේම link එක ඔයාට ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලුම දෙනාටම සුබ දවසක්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.